හායි යාළුවනේ, අද මං ඔයාලට කියලා දෙන්න හදන්නේ 100 නෝට්ටුව ගැන. මේ ඉන්නේ යාළුවනේ රතු දෙමළිච්චා. මේ ඉන්නේ සරා කොළයා. මේ තියෙන්නේ ලක්ෂපාන දිය ඇල්ල. මේ නොරොච්චෝලේ විදුලි බලාගාරය. මේ ඉන්නේ භරත ශිල්පිනිය. මේ ඉන්නේ මෘදංග බෙර වාදන ශිල්පියා. ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. බායි යාළුවනේ. හායි යාළුවනේ, අද මං ඔයාලට කියලා දෙන්න හදන්නේ 100 නෝට්ටුව ගැන. මේ ඉන්නේ යාළුවනේ රතු දෙමළිච්චා. මේ ඉන්නේ සරා කොළයා. මේ තියෙන්නේ ලක්ෂපාන දිය ඇල්ල. මේ නොරොච්චෝලේ විදුලි බලාගාරය. මේ ඉන්නේ භරත ශිල්පිනිය. මේ ඉන්නේ මෘදංග බෙර වාදන ශිල්පියා. ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. බායි යාළුවනේ. හායි යාළුවනේ, අද මං ඔයාලට කියලා දෙන්න හදන්නේ 100 නෝට්ටුව ගැන. මේ ඉන්නේ යාළුවනේ රතු දෙමළිච්චා. මේ ඉන්නේ සරා කොළයා. මේ තියෙන්නේ ලක්ෂපාන දිය ඇල්ල. මේ නොරොච්චෝලේ විදුලි බලාගාරය. මේ ඉන්නේ භරත ශිල්පිනිය. මේ ඉන්නේ මෘදංග බෙර වාදන ශිල්පියා. ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. බායි යාළුවනේ.